Ayubowan. Structuring a better future using youth power. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime-time intellectual program of the youth. ශ්‍රී ලංකයේ බුද්ධිගෝචර යෞවනයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන රටේ ප්‍රශ්න පිළිබඳව ඔබත් එක්ක කතා කරන චරණ TV ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. අවුරුද්දක් කෙනකොට අපි වෙනස් වෙනවා. අඳු පැලඳුමින් සිතුවිලි වලින් පවා අපි වෙනස් වෙන්න උත්සාහ කරනවා. හැබැයි රටක් විදිහට කාලෙන් කාලෙට අපේ අධ්‍යාපනය මොන විදිහටද ප්‍රතිසංස්කරණය වෙන්නේ කියන එක ගැන අපි හිතුවද? තාමත් අපි ඉගෙන ගන්නේ එදා තිබ්බ නැත්නම් ඒ පෙර පැවතිච්ච විදිහටම නේද? අධ්‍යාපන ක්‍රමවේදය විෂය නිර්දේශය වෙනස් වෙනවා කියන එකෙන් අපි හිතන්නේ අච්චු පොත්වල තියෙන පිටු ටික එහෙට මෙහෙට කරලා පොඩි වෙනස්කම් කරන එකද? ඇත්තටම ශ්‍රී ලාංකීය දරුවන්ගේ අධ්‍යාපනය නගා සිටවන්නට නම් ඔවුන්ට අවශ්‍ය නිවැරදි දැනුම ආකල්පය නිසි ලෙස ලබා දෙන්නට නම් මොන විදිහටද ඔවුන්ගේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් සිද්ධ වෙන්නට අවශ්‍ය වෙන්නේ. හැබැයි ඒත් එක්කම තමයි අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් වෙන්න ඕනේ කොහොමද කියන එක පිළිබඳව නම් නෙමෙයි. විශේෂ අවධානයක් යොමු කරනවා අපිට මොන විදිහටද මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ඔස්සේ ළමයින්ගේ විනය ප්‍රතිසංවිධානය කරන්නට පුළුවන් වෙන්නේ කියලා. අනේ නිසා අද අපි සීතල ඊතල වැඩසටහනින් තෝරගත්ත මාතෘකාව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සහ ළමා විනය. For many years, our education system has been criticized by many people. Even ourselves, we think that the education system should be reformed and changed. The reason behind this is the practicality of the educational system that we already have. We are always sticking into a book, we read the syllabus, we by heart ourselves, but then again we never use it in our practical world. When we go to, let's say, as a working employee, we always face challenges because we only have that education which is always inside a book, not the practical knowledge. That's a certain issue that we have. In order to accomplish these things, another main factor which is a part of our topic, that is child discipline. The discipline is very important when it comes to a student. If we didn't have a discipline to continue on with our studies properly or go on, we would drop out. Actually, certain percentage, according to age of 15 to 16, there's around 26.8% people or students dropping out of school without continuing their education. And close to 94% of students won't continue their higher education. They drop out. That's the reality of our educational system. So if we had a practical knowledge or practical educational system, this would change. So that's our idea. Let's look at our 6 speakers talking about their thoughts about how the educational reform and child discipline is important in Sri Lanka. So first up, we have Sahan the Alvis. රටක අනාගතයේ රටක අනාගත ආයෝජනයේ රටේ ළමා පරපුර. රටක ළමා පරපුර වෙත කරන ආයෝජනයන් කවදා හරි දවසක ඒ රටේ ආර්ථිකයේ සංස්කෘතිය සමාජයේ මේ කියන හැම දෙයක් කෙරෙහිම අනාගතයේ ප්‍රතිලාභයක් විදිහට නැවත රටට හිමි වෙනවා. අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සහ ළමා විනය. විශේෂයෙන්ම අපි මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගැන කතා කළොත් මේක මූලික විය යුත්තේ එහෙමත් නැත්නම් ඉලක්ක විය යුත්තේ ළමයින්ගේ විනය හදන එක විතරක්ද? එහෙමත් නැත්නම් ළමා විනය කියන එක ගැන විතරක්ද අධ්‍යාපන ප්‍රතිසංස්කරණයේ යොමු විය යුත්තේ කියලා මම කතා කරන්න අද සූදානම්. විශේෂයෙන්ම අධ්‍යාපන ප්‍රතිසංස්කරණය අවශ්‍ය වෙන්නේ කියලා අපි මුලින්ම තේරුම් ගන්නට අවශ්‍යයි. විශේෂයෙන්ම අපි වැඩසටහන ආරම්භයේදීත් ඔබට මම හිතන්නේ කිසියම් දැනුමක් ලැබෙන්නට ඇති. ඇයි අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් රටට අවශ්‍ය වෙන්නේ? ළමා පරපුරට අවශ්‍ය වෙන්නේ? පොතේ තියෙන දේ වෙනස් වෙන එකද
අධ්‍යාපන ප්‍රතිසංස්කරණය කියන්නේ කියලා ඔබට ප්‍රශ්නාර්ථයක් ඇති වෙන්නේ නැති. විශේෂයෙන්ම අපි ළමා විනය ගැන කතා කළොත් ළමා විනය කියලා තාමත් ඉස්කෝලවල කරන්නේ ළමයින්ගේ කොණ්ඩේ කිසියම් සීමාවකට කපන්න ඕනේ. ගොතන විදිහක් තියෙනවා, මේ විදිහට ගොතන්න ඕනේ, මේ විදිහට අඳින්න ඕනේ, ගවුම මෙතනට තියෙන්න ඕනේ, කලිසම මේ විදිහට තියෙන්න ඕනේ කියලා ඉස්කෝලෙන් විනය නීතියක් දෙනවා. ඒ විදිහට හැමෝම අඳින්න ඕනේ, හැමෝම පළඳින්න ඕනේ. ඒකෙන් බිහි වෙලා තියෙන්නේ නැගිටින්න කිව්වහම නැගිටින පරපුරක් සහ ඉඳගන්න කිව්වහම ඉඳගන්න පරපුරක් විතරයි. ඒක නෙමේ විනය කියලා කියන්නේ. විනය කියන එක Taman තුලින් නැති වෙන්න ඕනේ. Tamanට අවබෝධයක් තියෙන්න ඕනේ මොකක්ද විනය කියන්නේ? ඇයි විනය අවශ්‍ය වෙන්නේ? මම කියන්නේ කවුද කියන එක ගැන මුලින්ම මට අවබෝධයක් තියෙන්න ඕනේ. මං හිතනවා දැනට පාසල් වල තියෙන විනය කියන එකෙන් වෙන්නේ ළමයාට Taman ගැන තියෙන අවබෝධයක් සහ එමත් නැත්නම් Taman ගැන තියෙන අනන්‍යතාවය. අපි කියනවා තමා ගැන අනන්‍යතාවයක් Tamanට තියෙන්න ඕනේ. මෙන්න මේක නැති කරලා තියෙනවා. ඒක නැති කිරීම නෙමෙයි වෙන්න ඕනේ ඇති කිරීම. මම හැරෙන්නම් අධ්‍යාපන ප්‍රතිසංස්කරණ දිහාවට. අධ්‍යාපන ප්‍රතිසංස්කරණයේ ඇතුලේ ලංකාවේ තාමත් ළමයින්ට නීතියක් ගැන කියලා දෙනවද? නැහැ. තාම නීතිය ගැන ළමයින්ට කියලා දෙන්නේ නැහැ. ළමයින්ට කියලා දෙන්නේ ළමා අයිතිවාසිකම් කියන්නේ මොනවද කියලා. හැබැයි අපි උඩ දාගෙන කතා කරනවා ළමා අයිතිවාසිකම් සුරැකීම ගැන, ඒවට ආයතන තියෙනවා, ඒව ගැන කතා කරනවා. හැබැයි ළමයා දන්නේ නැහැ තමන්ගේ ළමා අයිතිවාසිකම් කියන්නේ මොනවද කියලා. වැඩි ඕනේ ඔබ පාසල් යන ශිෂ්‍යයෙක් අරගෙන බලන්න. මම හිතන්නේ උසස් පෙළ ගත්තත්, සාමාන්‍ය පෙළ ගත්තත් ඔවුන්ගෙන් ඇහුවොත් මොනවද ළමා අයිතිවාසිකම් කියලා. ඔහු දන්නේ. ඔහු ඊට පස්සේ යන්නේ සමාජයට. ඔහු තරුණයෙක් වෙලා එළියට යන්නේ. ඔහු දන්නේ මේ මිනිස් අයිතිවාසිකම් කියන්නේ මොනවද කියලා. මූලික මිනිස් අයිතිවාසිකම්. ඒ ටිකවත් ඔහු දන්නේ නැත්නම් ඔහුට මොකද්ද අධ්‍යාපනයක් ඇතුලේ අපි උගන්වලා තියෙන්නේ? තමන්ට තියෙන අයිතිවාසිකම්, තමන්ගේ අයිතිවාසිකම් කඩ වෙද්දී ඒක කඩ වුණා කියලා දැනගන්නවත් ළමයින්ට අධ්‍යාපනයේ ඇතුලේ විනය කියන දේත් ඇතුලේ උගන්වන්න ඕනේ නීතිය. නීතිය කියන දේ සහ තමන්ගේ අයිතිවාසිකම් උගන්වන්න ඕනේ. ඒ වගේම අධ්‍යාපන ප්‍රතිසංස්කරණයේ හැරෙන්න ඕනේ. තමන් ළමයාගේ හැකියාව සහ කුසලතා හඳුනාගන්න ළමයාව දිරිමත් කරන දිහාවකට හැරෙන්න ඕනේ. ළමයාට අවස්ථාව දෙන්න ඕනේ අර විභාගෙට ලියලා හැමදාම පේපර් එකට ලකුණු ගන්න ළමයෙක් වෙන්නේ නැතුව තමන්ගේ හැකියාව මොකද්ද? තමන් දක්ෂ මොනවටද? තමන් කැමති මොනවටද කියන දේ ළමයාට තෝරගන්න අවස්ථාවක් දෙන්න ඕනේ. ඒකෙන් එහාට ගිහිල්ලා ළමයාගේ අධ්‍යාපනයේ විනය කියන එක අර මම කියපු විදිහේ මේ නැගිටින්න කිව්වම නැගිටින විනයක් නොවේ. ළමයාට විනය කියන දේ අවශ්‍යයි කියන එක තේරුම් ගන්න සහ අධ්‍යාපන ප්‍රතිසංස්කරණයේ ඒ දිහාවට හැරෙන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. Like Sahan mentioned, a child is an investment. It is not just an asset, but then again, end of the day, it's an investment. We all thought about this back then, but unfortunately, with the current incidents and with the current disciplinary issues, we don't see that anymore. And also, Sahan mentioned an important topic. Discipline is not about how you maintain your hair at school. It's about how you maintain your studies, the educational level, or the standard of that school. That's how we can develop a discipline within a child. But if you don't understand this simple factor, this will never be answered and it will continue on for certain time period like up until today. Because these topics were always in our system, these issues were always in our system. When it comes to an educational reform, they try to just change the syllabus and make sure that the people in the society are being fooled. But is that the way that we should go about? The responsibility is with us actually, not only the authorities, because we should be able to fight back the authorities and say, yes, this is not just educational reforms, but there should be a discipline within the educational reforms. අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් වෙනකොට මොන වගේ අන්තර්ගතයක්ද අධ්‍යාපනය තුළ තියෙන්න ඕනේ? ළමයින්ගේ විනය හැදෙන්න නම් මොන විදිහටද ළමයින්ගේ අධ්‍යාපන පද්ධතිය තුළට නීතිය කියන දේ, ළමා අයිතිවාසිකම් කියන දේ පිළිබඳව උගන්වන්නට ඕනි කියන කාරණා පිළිබඳව සහන් අපිත් එක්ක කතා කරා. ඇත්තටම ශ්‍රී ලාංකීය අධ්‍යාපන මේ ක්‍රමවේදය තුළ ප්‍රතිසංස්කරණයක් අවශ්‍යයි නම් ප්‍රතිසංස්කරණයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් බොහොම ස්තුතියි සහන් මේ කාරණා අපිත් එක්ක අද සීතල ඊතල වැඩසටහනේදී බෙදා හදාගත්තට. අනිවාර්යයෙන්ම නීතිය කියන දේ දරුවන්ට කියා දෙන්න, මොන විදිහටද නීතිගත වෙන්න ඕනේ, නීතිගරුකව ජීවත් වෙන්නට ඕනේ කියන දේ පිළිබඳව ඔවුන්ට අපිට දැනුවත් කරන්න හැකියාව තියෙයි. එතනදී නැවත වරක් විනය කියන දේ පිළිබඳව ලොකු අවබෝධයක් දැනුමක් ඒ ඔස්සේ ලබා ගන්න පුළුවන් වෙයි. අපේ ඊළඟ කතිකාවිය සෝදානමින් අය සමාලි පෙරේරා. රටකට තියෙන්න පුළුවන් ලොකුම සම්පත එහෙම නැත්නම් ලොකුම වත්කම මොකක්ද කියලා අහුවොත් අපි හැමෝගෙම උත්තරය වෙන්නේ රටේ අනාගත පරම්පරාව. රටේ අනාගත පරම්පරාව හොඳ විනයකින් යුක්තව හොඳ ඇටිටියුඩ්ස් තියෙන පරම්පරාවක් නා.
පිරිසක් ඉදිරියේ බය නැතුව කතා කරන්න පුළුවන්. තව කෙනෙක්ගේ හැකියාවක් ලෝභ නැතුව අගය කරන්න පුළුවන් ලස්සන හදවතක් තියෙන මිනිසෙක් ඉන්නවා නම් රටක් ලස්සන වෙන එක නවත්තන්න කාටවත් පුළුවන් කමක් නැහැ. ලංකාවේ අධ්‍යාපනය තුළ ලංකාවේ අධ්‍යාපන පද්ධතිය තුළ අගය කිරීම කියන දේ, තව කෙනෙක්ව දිරිමත් කිරීම කියන දේ ඇත්තටම ගැබ් වෙලා තියෙනවද? අන්න එතන ඇත්තටම අපිට ප්‍රශ්නයක්. වෙනස් විදිහ හැකියාවක් තියෙන ළමයෙක්, ලස්සනට කතා කරන්න පුළුවන් ළමයෙක්, ලස්සනට සින්දු කියන්න පුළුවන් ළමයෙක්, වෙනස් විදිහකට නටන්න පුළුවන් ළමයෙක් පන්තියක හිටියොත්, ඉස්කෝලේක හිටියොත්, ඒ ළමයා සමාජයක් ඉස්සරහා බුලින් වෙනවා නම්, ඒ ළමයාගේ අර තියෙන දක්ෂතා හැමදේම පැත්තකට දාගෙන අඩුපාඩු හදාගෙන ඒ ළමයාගේ දක්ෂතාවය ඔප්නාංව ගන්නවා වෙනුවට මම ආයනන් ජීවිතේ කවදාවත් කතාවක් කරන්නේ නැහැ කියන තැනට ඒ ළමයාගේ මනස සමාජයක් විසින් හදනවා නම්, යාළුවෝ විසින් හදනවා නම් අපි ලබාගත් අධ්‍යාපනයේ ප්‍රතිඵලයක් අපිට තියෙනවද? පිට රටක ළමයේ ලිරික්ස් වරද්ද එහෙම නැත්නම් වැරදි උච්චාරණයකින් සිංහල සින්දුවක් කියනකොට අපිට ඒක ෂා වව් නියමයි වෙන්නත්, ලංකාවේ ළමයෙක් වරද්ද ඉංග්‍රීසි සින්දුවක් කියනකොට දන්නේ නැති ඉංග්‍රීසි කියන්නේ මොකටද වා පාඩුවේ පැත්තකට වෙලා ඉන්න කියන තරම් මිනිස්සුන්ගේ මොළය කොයිතරම් විකෘති වෙලාද? මේව තමයි හැදෙන්න ඕන දේවල්. අධ්‍යාපනය කියන දේ තුළ අපි බලාපොරොත්තු වෙන්න ඕනේ පොතේ පතේ දැනුම විතරක් නෙමෙයි. ළමයින්ගේ විනය, තව කෙනෙක්ව අගය කරනවා කියන දේ පුරුදු කරපු සමාජයක් ඇතුලේ අපේ ජීවිත හරි සුරක්ෂිතයි. අපේ ළමයින්ගේ අනාගතය හරි සුරක්ෂිතයි. තව කෙනෙක්ට ගරු කරන්න දන්න, මිනිස්සු එක්ක සමගියෙන් එකමුතුව ජීවත් කරන්න දන්න, තව කෙනෙක්ව උත්සාහවන්ත කරලා ඒ කෙනාව දිරිමත් කරලා ඉස්සරහට යන්න. ඌ ඔයාට පුළුවන්. මගේ යාළුවට දවසක මුළු ලෝකෙම දිනන්න පුළුවන්. මෙහෙම කියන යාළුවෝ අපිට හම්බෙලා තියෙනවද? අධ්‍යාපනය කියන දේ තුලින් ලබා දෙන්න ඕනේ අන්න ඒ දේවලුයි. පුංචි කාලේ ඉඳන් අපිට උගන්වන්නේ වදමලක කොටස් නම් කරන්න, එහෙම නැත්නම් ජල බඹරයක ඇති ප්‍රයෝජන, ඔය වගේ දේවල් වලින් නම් ලංකාව කවදාවත් දියුණු වෙයි කියලා හිතන්න අමාරුයි. ළමයින්ගේ මනස හදන්න ඕනේ. පුංචි ළමයි මල් වගේ පොඩි දෙයක් කියා දුන්නත් ඒගොල්ලන්ගේ හිත ඒව හරිය ලස්සනට ධාරණය කරගන්නවා. විනයක් තුලින් රටක් ලස්සනට හදන්න පුළුවන්. ඉතින් අද ඉඳන් වෙනස් වෙමු. අපේ රට ලස්සන රටක් කරන්නට ලස්සන අනාගත පරම්පරාවක් හදමු. ස්තුතියි. ශ්‍රී ලංකාවේ වර්තමානයේ වෙනකොට පවතින මේ තරගකාරී අධ්‍යාපන රටාව නිසා අපේ දරුවන්ට අපිට කොයිතරම් දේවල් අතපසු වෙලාද? අපිට තව කෙනෙක් අගය කරන්න, තව කෙනෙක්ගේ දක්ෂතාවයක් දැකලා ඒ තුලින් සතුටු වෙන්න අවශ්‍ය වටපිටාවක් මේ තරගකාරී අධ්‍යාපන ක්‍රමය නිසා නැති වෙලා ගිහිලා නේද? බොහොම ස්තුතියි චමාලි, මේ වෙනස් විදිහට මේ ආකල්පමය වෙනසක් කොයි විදිහටද දරුවන් තුළ නැවතවරක් ජනිත වෙන්නට ඕනි කියන කරුණ පිළිබඳව අපිත් එක්ක බෙදා හදාගත්තට. මොකද අපි හැමෝම දන්න දෙයක් තමයි පොඩි කාලේ දරුවෙක්ට හොඳ නරක අපි කියලා දුන්නොත් ඒ තුළ ඔවුන් ගැබ් වෙලා තියෙන දේවල් වටහා ගන්න දේ මොන විදිහට ධාරණය කරගතත් ඔවුන් අර වැඩිහිටියෙක් කියලා දෙන දේවල් අනුගමනය කරන්න, ඒ දේවල් පිළිපදින්න තියෙන බය හෝ ඒ තියෙන නැඹුරුතාවය නිසා හොඳ දේවල් දරුවන්ට කියලා දෙන්න පොඩි කාලේ එහෙම නැත්නම් ප්‍රාථමික අධ්‍යාපනය ඒ අවස්ථාව අපි ලබා දෙන්නට ඕනේ දරුවන්ට. ඔවුන්ව නිසි විනයකින්, නිසි ආකල්පමය සංවර්ධනයකින් යුතුව මේ අධ්‍යාපන ක්‍රමය තුළ ගොඩනගන්නට නම්. Like Samali mentioned, people who are different are being bullied. That's exactly how it happens. That's why people tend to move backwards more than moving forward. Like she mentioned, thank you very much Samali to mention these kind of topics, because people tend to bully others, but unfortunately the different person never understands that the person who's bullying is in a jealousy mode. Oh, he's trying to pull you out of your different talent. I'm pretty sure all these 6 speakers have witnessed this, because that's why now they are here to talk their experience out of it. That's how people develop. I'm not saying that's right, I'm not saying that's wrong, but then again, if we did control it up to an extent through child discipline, that would be very different. But unfortunately, the educational system is not enriched to develop these sort of things or endow these sort of things into their syllabus. That's how Sri Lankans are right now. But hopefully we can change for a better future. That's our whole objective, and also the objectives of these 6 speakers. So next up, it's Binara Gamlat. අද මෙතන රැස් වෙලා ඉන්නේ ලංකාවේ ඉන්න දක්ෂ කතිකයන් 6 දෙනෙක්.
මම මේ කතිකයන් 6 දෙනාට කිව්වොත් එහෙම ඒකාබද්ධව එකතු වෙලා එක තර්කයක් නිර්මාණය කරන්න කියලා. ඒ තර්කය නිර්මාණය කරන්න අවශ්‍ය වෙන ප්‍රධානම ගුණාංගය වෙන්නේ මේ කතිකයන් 6 දෙනාට ඉස්සෙල්ලම පුළුවන් වෙන්න ඕන ස්වාධීනව තව කෙනෙකුගේ තර්කයක් මත පදනම් නොවි තමන්ට තර්කයක් නිර්මාණය කරගන්න. ස්වාධීනව මතයක් ගොඩනගන්න. අන්නේ මතයන් 6 දෙනා 6ම එකට එකතු වෙලා නිර්මාණය තර්කය තමයි එතන හොඳම තර්කයේ බවට පරිවර්තනය වෙන්නේ. එතකොට මේ කාරණාවයි ළමයෙකුගේ විනයයි කියන්නේ ඍජුව සම්බන්ධයි. නමුත් මේ සම්බන්ධතාවය ගොඩනගා ගන්න ලංකාවේ ඉන්න දෙමව්පියන්ට ළමයින්ට සමාජයට නොහැකි වෙලා තියෙනවා. ඒකට හේතු වෙලා තියෙන්නේ ලංකාවේ දෙමව්පියන්ව ළමයින්ව සමාජයව ලංකාවේ තියෙන අධ්‍යාපන පද්ධතිය තුලින්ම විනය කියන දේ ඉතාමත් සීමා සහිත කරපු කොටු කරපු රාමුවකට මනස නිර්මාණය කරලා තියෙනවා. ලංකාවේ දෙමව්පියන් උනත් ළමයි උනත් හිතන්නේ විනය කියලා කියන්නේ වෙලාවට තැනකට යන එක, වෙලාවකට තැනකින් එන එක, වෙලාවට අඳින පළඳින එක, ඒ වගේම කොණ්ඩේ කපන විදිය සහ සපත්තු දෙක දාන විදිය කියලා. ඒක විනයේ එක්තරා වූ පැතිකඩක් පමණයි. නමුත් ලෝකය දැන් එතනින් ගොඩාක් ඉදිරියට ඇවිත් ඉවරයි. UNICEF එකත් එක්ක මේ වෙනකොට යුරෝපයේ කරන ප්‍රොජෙක්ට්ස් එක බැලුවට පස්සේ අපි අවුරුදු 70කට 60කට කලින් ගොඩනගාගත්ත විනයක් පාසල් රාමුවක් ඇතුලේ තාමත් ඒ විදිහටම භාවිතා කරමින් ඒ විනයම ළමයි තුර ගොඩනගන්න හදන එකෙන් හැමදාම වෙන්නේ අපේ ළමයි ලෝකේ ළමයි එක බලනකොටම හරිම පිටිපස්සෙන් අධ්‍යාපන රටාව ඇතුලේ හිටපු එක. දැන් ගත්තොත් එහෙම ෆින්ලන්ත වගේ රටවල් බොහොම නීතිගරුක ළමයි බිහි කරන්න ඔවුන් යොදාගන්නේ ඔවුන්ගේ UNICEF එකත් එක්ක ගොඩනගන බිල්ඩ් කරන ඔවුන්ගේ පොසිටිව් ඩිසිප්ලින් කියන ප්‍රොජෙක්ට්ස්. ඒ ප්‍රොජෙක්ට්ස් එක්ක ඔවුන්ගේ දෙමව්පිය ඔවුන්ගේ ළමයි ඉන්න එක කොච්චර වෙලාවක් ගත කරනවද? ඒ ගත කරන කාලය ගුණාත්මකව ගත කරන්නේ කොහොමද වගේ කාරණා රාශියක් ඇතුළත් වෙනවා. ඒක තුළ ඔවුන් නිර්මාණය කරන්න උත්සාහ කරන්නේ ස්වාධීනව සමාජය ඇතුලේ හිට ගන්න පුළුවන් නැගිටින්න පුළුවන් පුද්ගලයෙක්. මොකද ස්වාධීනව සමාජය තුළ නැගිටින්න පුළුවන් හිට ගන්න පුළුවන් පුද්ගලයෙකුට විතරයි සමාජය තුළ අවදානමක් කරන් වැඩක් කරන්න මානසිකත්වයක් නිර්මාණය වෙන්නේ. සමාජය තුළ නිර්මාණශීලීව දෙයක් හිතන්න මානසිකත්වයක් නිර්මාණය වෙන්නේ. එතකොට තමයි රටක ව්‍යවසායකත්වය කියන එක වැඩි වෙන්නේ. නව නිර්මාණ කියන එක වැඩි වෙන්නේ. මේක ඊටම පුළුල් කාරණාවක් වශයෙන් දැන් විනය කියන දේ ලෝකයේ පිළි අරගෙන ඉවර තැනටපත් වෙලා ඉවරයි. නමුත් ලංකාව ඇතුලේ තාමත් අපි අවුරුදු ගණනාවකට කලින් නිර්මාණය කරගත්ත දෙයක් පස්සෙම දුවනවා. එහෙනම් ලංකාව තුළ අපි කරන්න ඕන අධ්‍යාපන ප්‍රතිසංස්කරණය කියන එක විධිමත් අධ්‍යාපනය තුලින් හැමදාම වගේ ළමයාට කවන්න පොවන්න හදන්නේ නැතුව අපේ දෙමව්පියන්ට ළමයෙකුට අවදානමක් අරගෙන වැඩක් කරන්නේ කොහොමද කියන එක කියලා දෙන්න වෙන එකයි. එතකොට ඒ වගේ තැනකට ලංකාවේ අධ්‍යාපනය තුලින් ලංකාවේ දෙමව්පියන් සමාජයේව ළමයාට ඒ තැනට යාමට අවශ්‍ය කරන දේවල් දැනුවත් කිරීමේ වැඩපිළිවෙලක් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය තුළින් හැදෙන තාක්කල් ලංකාව ඇතුලේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය තුළින් හැමදාම ලබා දෙන්නේ විධිමත් අධ්‍යාපනය ලබා දුන්න සපත්තු දෙක දාන විදිය සහ කොණ්ඩේ පීරන විදිය ගැන තියෙන විනය පමණයි. එතන එහාට ගිහිලා ලංකාවේ ආර්ථිකයක් වශයෙන් සමාජීය තත්ත්වයක් වශයෙන් අපි ගොඩ නැගෙනවා නම් සංවර්ධනයේ විවිධ පවතින රාජ්‍යයක ඉඳලා සංවර්ධිත රාජ්‍යයක් බවට යන්න නම් බංකොලොත් රාජ්‍යයක් බවට නොගිහින් අපි අනිවාර්යයෙන්ම ලංකාව තුළ අවදානමක් ගන්න පුළුවන් ළමයි බිහි කරන්න ඕන. ඒකට ලංකා අධ්‍යාපන ප්‍රතිසංස්කරණ තුළින් විනය ටාගට් වෙන්න ඕන. බොහොම ස්තුතියි. As Binura was talking about how child discipline is very important, he did point out another thing. We know technology develops day by day. But unfortunately, people tend to forget that discipline should develop day by day as well. So, as we know, day by day, crimes will increase in our society. Discipline will make sure that the crimes that happening in the future or done by different people in the future has been reduced up to an extent. He mentioned how Finland used different methods to make sure every child is disciplined enough to be in the society. Yes, we have seen that. Even when we move or look at examples like Switzerland, Finland, those countries do have, as an example, there is a cabinet inside or in public where they can open, and there's a jar where you can put the amount that they need to buy the product. We can just put the amount and get the item that we need, because they are so sure that they are well disciplined, and this discipline was maintained as the start of their childhood, not when they become adults, because we cannot make an adult more disciplined, because that's not easy. Then there won't be crimes at all. So thinking about that in your head, thank you very much, Binura, for pointing out different aspects to our topic today, which is education reforms and child discipline.
රටක ආර්ථිකය ශක්තිමත් කරන්නට නම් රටේ අධ්‍යාපන ක්‍රමය බොහොම ඍජු සහ බොහොම ප්‍රබලව තියෙන්නට ඕනේ. ඒ විදිහට අවශ්‍ය වෙන අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් නිර්මාණය කරනකොට ශ්‍රී ලාංකීය දරුවන්ගේ නිර්මාණශීලීත්වය අනාගත ව්‍යවසායකත්වය සහ බය නැතුව ඕනම අභියෝගයකට මුහුණ දෙන්න පුළුවන් දරු පිරිසක් මේ අධ්‍යාපන ක්‍රමය තුළ නිර්මාණය වෙන්නේ නැත්නම් ඒ තුලින් අපිට අර අවසානයේ බලාපොරොත්තු වෙන ආර්ථිකමය වාසි ලබා ගන්න පුළුවන් සමාජ වටපිටාවක් නිර්මාණය වෙන්නේ නැහැ. හැබැයි අනිවාර්යයෙන්ම මේ කියන කරුණු කාරණාවන් එක්ක බලද්දී රටක විනයගරුක වැඩහිටි පුද්ගලයන් පිරිසක් නිර්මාණය වෙන්නට නම් බිහි වෙන්නට නම් අත්‍යවශ්‍යම සාධකයක් වෙන්නේ බිනර කියපු විදිහට ශ්‍රී ලාංකීය දරුවන්ගේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය තුළට විනය කියන දේ ටාගට් කරගෙන ඉදිරියට යන එක අපි කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව. Welcome back to Charana TV Seethala Eethala. So we are done with 3 speakers who were talking about the topic education reforms and child discipline. And we have 3 more to go and a discussion round as well. So our next speaker, Neha Upamadi. එක තැනකදී මහත්මා ගාන්ධි කියනවා real education consists in drawing the best out of yourself. අපේ අධ්‍යාපන රටාවේ එක එක්කෙනාගේ වෙනස් වලට අදාළ වෙන විදිහටද අවස්ථාවන් ලැබෙන්නේ. උදාහරණයක් ගමුකෝ. අපි සත්තු 3 දෙනෙක් කියමු. වඳුරෙකුයි අලියෙකුයි මාළුවෙකුයි. අපි කියනවා අන්න අර තියෙන ගහට නගින්න කියලා. වඳුර ගහට නගී. හැබැයි ඊටු දෙන්නට මොකද වෙන්නේ? හැබැයි යාළුට හැකියාවක් නැතුවද? නෑ අපි එකම දෙයකින් තමයි හැමෝම මනින්නේ. O level ඉවර වුණාම මැත්ස් වලට එකක් ගත්තම හැමෝම කියනවා ඔයාලට මැත්ස් කරන්න පුළුවන් මැත්ස් කරන්න එහෙම කියලා. ආයෙ සයන්ස් වලට එකක් ගත්තම කියනවා ඔයා බයෝ කරන්න ඒකට වඩා හැකියාව තියෙනවා ප්‍රශ්නයක් නෑ ඔයා කරන්න කියලා. හැබැයි ඒ ළමයා ඇතුළෙම ඉන්න පුළුවන් තව චිත්‍ර වලට ආස ඒකට ආදරය කරන ළමෙක්. ඇයි එයා තීරණය ගන්නෙ නැත්තේ? වටේ ඉන්න අයගේ පේරන්ට්ස් ලගේ ටීචර්ස් ලගේ තියෙන එක එක කරන්න කියලා කියන දේ නිසා එයා තෝරගන්නේ නැහැ ඒක. හැබැයි එයා ඉස්සරහට විඳවන. එයා ජොබ් එකක් කරන්න ගියාම එයා ආසාවෙන් කරන්නේ නැහැ. හැබැයි එයා එදා චිත්‍ර තෝරගත්තා නම් එයා ගොඩක් ආසාවෙන් ඒක කරනවා. දැන් මේ පීඩාකාරී තත්ත්වය ඇතුලේ සර්වයිව් වෙන අය දිගට යනවා. හැබැයි හැලෙන අයට මොකද වෙන්නේ? අපි ගත්තම O level fail වෙච්ච අයට අපේ රටක් ඇතුලේ ඊටමත් strong project එකක් තියනවාද මේක දිගට එයාලව ගන්න එයාලගේ මානසිකත්වය හොඳට තියාගන්න. ඇත්තටම නෑ නේද? එතනින් පස්සේ යාලා දිගටම ඉන්නේ පරාජිත මානසිකත්වයෙන්. අපිට මොනවා හරි දෙයක් නැති වුණා. ලොකු දෙයක් නැති වුණා වගේ දෙයකින් තමයි හැසිරෙන්නේ. හැබැයි ඇත්තටම යාලේ ජීවිතේ එක කඩයිමක්වත් ෆේල් වුණාවත් නෙමෙයි. පොඩි දෙයක් යාලට මගහැරෙන විතරයි. ඉතින් ඒ පරාජිත මානසිකත්වයෙන් ගොඩ එන්න අවුරුදු 11ක ඉස්කෝලේ ගිහිල්ලා යාලට උදව් කරන්නේ නැත්නම් ඇත්තටම අපේ අධ්‍යාපන රටාවෙන් ඇත්තටම ප්‍රතිඵලයක් තියනවද කියන එක ප්‍රශ්නයක්. අපි ගත්තම මුලින් ඉඳලා කෙනෙක්ට ඩ්‍රීම් එකක් හදලා දෙන්න පුළුවන් නම් කැරියර් කවුන්සලින් කියන දේ ඉස්කෝලේක ඉම්ප්ලිමන්ට් කරන්න පුළුවන් නම් ඇත්තටම එයාලා ඇයි ඒ වගේ දෙයක් තෝරගත්තේ? ඒ ලෙවල්ස් වලට ඇයි ඒ වගේ විෂයක් තෝරගත්තේ? යාළුව කරන්න නිසාද නැත්නම් දෙමව්පියෝ කියන නිසාද නැත්නම් ඇත්තටම එයාලට ඒක හැකියාවක් තියනවද කියලා ඇත්තටම ඒ විදිහට හොයලා බලන්න පුළුවන් කැරියර් කවුන්සලින් තිබ්බනම්. හැබැයි අපේ රටේ එහෙම දෙයක් නැති එක තමයි ප්‍රශ්නේ. එතකොට තමයි ළමයි අනිත් අය කියන දේවල් වලාගෙන එක එක දේවල් තෝරගන්නේ. ඒ වගේම ඩිසිප්ලින් ගැන කතා කරද්දී පනිෂ්මන්ට් කියන එක නෙමෙයි ෆස්ට් ස්ටෙප් එක. Talking about the discipline is not measured by the clothes, hair and the shoes. But apart from that, did we learn anything from the school about the life discipline or to take the care of our mind? So that's the discipline. Thank you all. Thank you very much, Neha. She pointed out how people or the students in our country and also in the system needs an educational guideline, how they should be facing a certain panel before deciding what they should do in the future. But if I add to that, I think our parents need a career guidance first of all. Because if they get the career guidance, I think most of the students right now select what the parents need, not what they need. But unfortunately, down the line, they would flunk 1 or 2 exams and then realize this is not my path. Because I'm pretty sure everyone right now who's watching this show
or your friends would be facing the same issue. And also, along with that, we should make sure that it is embedded in the system itself, not just within our education maybe as a policy, but we should make sure it is within the system so that we can make a proper educational reform that is collaborated with child discipline. සමහර විට ජීවිතයේ එක තැනකදී අපිට පරාජ වෙන්න සිද්ධ වුණොත් ඒ පරාද වීම අපි බාරගන්නේ මොන විදිහටද? අපේ අධ්‍යාපන ක්‍රමය තුළ අපිට කියලා දීලා තියෙනවද දුක සතුට මොන විදිහටද සමබරව දරා ගන්නට පුළුවන්කම තියෙන්නේ? අපි මොන විදිහටද ඒ වගේ පරාජ වීම හමුවේ අභියෝගයන් හමුවේ මොන විදිහටද මුහුණ දෙන්නට ඕනේ කියලා. ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් අවශ්‍ය වෙන්නේ පොතේ තියෙන පිටු ටික හෙට මෙහෙට කරන එක විතරක් නෙවෙයි. මෙන්න මේ විදිහට දරුවෙක්ගේ ඒ දරුවා තුළ තියෙන දැනුම ආකල්ප කුසලතා කියන මේ හැමදේම ප්‍රතිනිර්මාණය කරන්න ගොඩනගන්න අවශ්‍ය වටපිටාව නිර්මාණය කර දෙන විදිහට කියලා තමයි නේහා අපිත් එක්ක කිව්වේ. බොහොම ස්තුතියි මේ දේවල් අපිත් එක්ක කතා බහ කරලා ඔබේ දැනුම වැඩි දියුණු කරන්න අපිත් එක්ක මේ කරුණු බෙදා හදාගත්තට. අපේ මීළඟ කතිකයා සූදානමින් ඔහු සවින් එදිරිසිංහ. මම හැමදාම පාසල් ගියා. මම අමතර පන්තිත් ගියා. හැබැයි එකකට විතරයි ගියේ. මම අමතර වැඩත් කරා. මේක මේ ප්‍රතිපලාපු කාලට අහන්න ලැබෙන පොඩි දේශනාවක් නේ. පොඩි මිනිස්සු කියන්නේ මේ ළමයි කියලා හිතන්න බෑ නිකන් රොබෝල වගේ. කොහොමද කියාගෙන යනවා. ඊට පස්සේ අපිටම හිතනවා යකෝ මේ ළමයෙක් වෙන්න බෑනේ. ළමයෙක්ට මෙච්චර දෙයක් කරගන්න බෑ. ඕක තමයි ලංකාවේ අධ්‍යාපන ක්‍රමය. හැම දෙයක්ම කළා. ඒ උනට ලැබිච්ච දෙයක්වත් නෑ අන්තිමට. ලැබිච්ච එකම දේ තමයි මොකක් හරි දිස්ත්‍රික් එක එහෙම නැත්නම් මොකක් හරි ඉන්ස්ටිටියුට් එකක එයා උසස් තැනට ගිහිල්ලා එයා තමයි හොඳම ළමයා වෙලා තියෙන්නේ. මොකද තමයි ලංකාවේ අධ්‍යාපනය. ලංකාවේ අධ්‍යාපනය මූලික වශයෙන්ම වෙලා තියෙන්නේ මේ exam based. කියන්නේ විභාග කේන්ද්‍රීය අධ්‍යාපනයක් තමයි තියෙන්නේ. අපි දැන් මේ නිකන් හම්බෙච්ච ආශ්‍රයගේ දත් ගනිමු. මොකද අපි කන්නංගර මහත්තයා නිකන් තමයි අධ්‍යාපනය දුන්නේ. දැනටත් ලංකාවේ මිනිහෙකුට ලංකාවේ දුප්පත් මිනිහෙකුට වැඩෙක් එහෙම නැත්නම් සල්ලි තියෙන මිනිස්සෙක් කවදා හරි ලෝකේ දිනන්න පුළුවන් මිනිස්සෙක් වෙන්න පුළුවන් එකම ක්‍රමය නිදහස් අධ්‍යාපනය. ඒකට අපිට මුකුත් කියන්න බෑ. ඒ වුණාට මේ නිකන් ලැබුණු පළියට අපි හැමදේම ගන්න ඕනද මේ නිකන් දෙන? නේද? එහෙම අපේ තියෙන්න ඕනේ ස්ටෑන්ඩඩ් එක. අපි හැමදේම ගන්න ගියොත් නිකන් දෙන අපිට ඉන්න වෙන්නේ නැහැ. පොඩි කාලයක් තමයි ඉන්න වෙන්නේ. අපි දැන් මෙහෙම ගමුකෝ. ඔය කොරෝනා වසංගත කාලේදී අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් සහ නිලධාරීන්ගෙන් ආපු ලොකු මේකක් තමයි මේ අධ්‍යාපන ක්‍රමය වෙනස් වෙන්න ඕන. මොකද එයාලා හැමදාම කරපු අධ්‍යාපන ක්‍රමය කරගෙන යන්න බැරි වුණා. ගුරුවරු නිකන් ගෙවල් වල ඉඳන් පඩි ගත්තා. එහෙම තමයි කිව්වේ. ඊට පස්සේ ළමයින්ට අධ්‍යාපනය ලැබුණ නැහැ හරියට. මේ හැමෝටම ෆෝන්ස් නැහැ. ඩිජිටල් ඩිවයිඩ් කියන එකත් මෙතනින් මතුවුණා. මොකද හැමෝටම එක විදියට මේව නැහැ. එක විදියටම මේ ඩිජිටල් ඩිවයිසස් නැහැ. ඒත් එක්කම මේ කිව්ව දේ තමයි මේ මොඩියුල් බේස්ඩ් අධ්‍යාපනයකට යමු. මොඩියුල් බේස්ඩ් කියන්නේ අපේ ওই විශ්වවිද්‍යාලවල ඉන්න ශිෂ්‍යයෝ දන්නේ නැති එක මොඩියුල් එකක් තියෙනවා. ඒක ඉවර වුණාට පස්සේ විභාගයක් තියෙනවා. මේක තමයි ලන්ඩන් සිලබස් කියලා අපි කියන්නේ. එක්සෙල් සිලබස් කියලා තව යනවා. මේ ක්‍රමයට කරමු. මොකද එතකොට අපේ තියෙන මේ සිලබස් එකේ එහෙනම් පත සිලබස් එකනේ තියෙන්නේ. දුටුගැමුණු රජුරෝ වැසිකිළියට ගියේ කීයද කියන එකත් අපේ ඉතිහාස පොතේ තියෙනවා. ඒ වුණාට දුටුගැමුණු රජුරෝන්ගේ මිනිස්සුන්ට කොහොමද දැනුනේ දුටුගැමුණු රජුරෝන්ගේ පාලන කාලය කියන එක අපේ ඉතිහාස පොත්වල නැහැ. තියෙන්නේ ඔහුගේ වීරකම් විතරයි. මේක වැඩි. මේක සිලබස් එක ගොඩක් ඩෙන්ස්. එහෙම නැත්නම් අපි කියනවා ඍජු වැඩි කියලාත් කියනවා. ගොඩක් අනවශ්‍ය දේවල් ගොඩක් තියෙනවා. මේක පොඩ්ඩක් කෙටි කරලා පොඩ්ඩක් මේක හදන්න ඕනි. ඉතින් අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉන්න අය තමයි අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉන්න අය මේවා ඉදිරියට ගේනවා. ඒ වුණාට පැනල්ස් වල ඉන්නේ දේශපාලන අතපෙවීම් වලින් ආපු අයද මන්ද කියලා සමහර විට අපිට හිතෙනවා. මොකද හැමදාම නම යන්නේ ඉතිහාස පොත හැමදාම දැන් ඉතිහාස පොත අවුරුදු 80ක් විතර පරණ ඉතිහාස පොත අවුරුදු 80ෙම හදලා තියෙන එක පුද්ගලෙක්. ඒක මිනිහටත් මාර ඉතිහාසයක් තියෙනවා. මේ ඒකයි ප්‍රශ්නේ. ඒත් එක්කම අපි මේ ගුරුගෝල සම්බන්ධේ ලංකාවේ ඉතින් හැමදාම තියෙන ප්‍රශ්න තමයි ගුරුගෝලයෝන්ගේ ඔක ගුත්තිලකාවේ ඉඳලා එන දෙයක්. මූසිලයි ගුත්තිලයි අතර ඇති වෙච්ච ප්‍රශ්න තාම තියෙනවා. ඊට අමතරව අපි ගියොත් එහෙම මේ ওই ප්‍රයිවට් ටියුෂන්. දැන් ප්‍රයිවට් ටියුෂන් වලින් තමයි ළමයි ඇත්තටම ඉගෙන ගන්න. පාසල් යන්නේ නිකන් පාසල් අධ්‍යාපනයේ තිබ්බ කියලා කියන්නේ විතරයි. අපි මේ තව ගොඩක් දේවල් දෙනවා. අපි කතා කරමු මේ
ඩිස්කෂන් රවුන්ඩ් එකදී මොකද අධ්‍යාපනය කියන්නේ ඊටමත් අපි සීරියස් ගන්න ඕන දෙයක් සහ ගොඩක් පරාසයක් තියෙන දෙයක්. අපි කතා කරමු ෆින්ලන්තයේ අධ්‍යාපනය කොහොමද දෙන්නේ ඊට පස්සේ ලංකාවේ අධ්‍යාපනය කොහොමද වෙනස් කරන්න පුළුවන් සහ ලංකාවේ අධ්‍යාපනයේ තියෙන හොඳ දේවලුත් කතා කරමු. ස්තුතියි. විභාග කේන්ද්‍රීය අධ්‍යාපන රටාවක ඉන්න අපිට විනය ගැන අමතක වෙලාද? අපි මොන විදිහටද දරුවන්ගේ විනය ප්‍රතිසංස්කරණය කරන්න ඕනේ? ප්‍රතිස්ථාපනය කරන්න ඕනේ. හැබැයි අධ්‍යාපනික ප්‍රතිසංස්කරණයක් එක්ක කියන එක තමයි සවින් අපිත් එක්ක බෙදා හදාගත්තේ. අපි සංවාද වටේදී ඔහුගෙන් බලාපොරොත්තු වෙනවා තව දේවල් අපිත් එක්ක කතා බහ කරනවා කියලා අපිට පොරොන්දු වෙලා ගියපු නිසා. හැබැයි මේ ගෙනාපු කරුණු කාරණාවන් එක්ක මොන විදිහටද අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් වෙන්නට ඕනේ කියන එක පිළිබඳව ඔබට පැහැදිලි ඇති. මොකද අපි අද මාතෘකාවෙනුත් කේන්ද්‍රගත කරන්නේ ළමයින්ගේ විනය මොන විදිහටද අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් ඔස්සේ නැවත ගොඩනගන්නට පුළුවන් කියන කරුණු කාරණාව පිළිබඳව. Savin gave a beautiful introduction to it. Savin කිව්වා නිකන් ඉන්න අස්සයාගේ දත් ගනිමුද කියලා. නිකන් දුන්න අස්සයාගේ දත් ගනිමුද කියලා. එහෙම තමයි පටන් ගත්තේ. ඇත්තට අපි හැමදාම කරන්න ඕනේ දේවල් තමයි තියෙන්නේ. නිකන් දුන්නත් වටින අස්සයෙක්නේ. So thinking about the value of education, there should be reforms like everyone were explaining up until today, up until now actually in the program. So when it comes to educational reforms, thank you very much Savin for that. We should make sure the discipline from each student is within that educational reform as well. So without taking much more time, let's go to the next speaker. He is Mihin De Silva. Discipline. විනය. එහෙම නැත්නම් ශිෂ්‍ය විනය. කිව්වම මතක් වුණේ කොණ්ඩේද? රැවුලද? නැත්නම් හරියට අඳපු යුනිෆෝම් එකද? එහෙනම් ඔබත් ශ්‍රී ලාංකිකයෙක්. මේ ශ්‍රී ලංකාවේ අපි විනය මනින්නේ කොණ්ඩෙන් යුනිෆෝම් එකෙන්. එහෙම නැත්නම් ඉස්කෝලේ හැසිරෙන විදිහෙන්. ඒ පාසල් විනය, ශිෂ්‍ය විනය. ඔය කියන ළමයාම ගෙදර ගිහිල්ලා ඒ අම්මට තාත්තට කරදරයක් නා. පාරේ යද්දි කායිරෙන් නෙමෙයි නම් පාර පනින්නේ. කන ටොෆි කොලේ ඒ ඉස්කෝලේ ඇරලා එළියට ගිහිල්ලා කන ටොෆි කොලේ කන මොකක් හරි කන බොරදී පොලිතින් කවරේ එළියට දානවා නම් දැනතට දානවා නම් මේ අපි හදන ශිෂ්‍ය පරපුරේ විනය මොකද්ද? Let's start from there. Discipline by definition is making someone respect or making someone behave according to a set of values, ethics or a moral code. So we should ask ourselves, should we be made by someone or somebody disciplined, or else should we be disciplined by ourselves? ඇයි අපිට බැරි self discipline වෙන්න? රටක් විදිහට අපි දැනගන්න ඕනේ අපේ ළමයින්ට අවුරුදු 1 සිට 3 දක්වා ජපානි කරනවා නම් ඇයි අපිට බැරි රටක් විදිහට අපේ ළමයින්ට අධ්‍යාපනය දෙන්න? Set of values, set of cultural social values that are morally correct in a Sri Lankan society. ඒ කියන්නේ අපේ සමාජය තුළ යම්කිසි හරි behavioral pattern එකකට අපේ ළමයින්ව හරි discipline එකකට අපිට හදන්න පුළුවන් නම් අවුරුදු ඒ education reform එක අපිට කරන්න පුළුවන් පොඩි කාලෙදී අපේ ළමයින්ව හරියට self discipline විදිහට හදන්න අපිටත් අද ජපානයට නැත්නම් ෆින්ලන්තයට මගේ අනිත් colleagues කතා කරපු ඒ රටවල් ඒ ගිහිලා තියෙන තත්ත්වෙට අපිට achieve වෙන්න පුළුවන්. ඒ වගේම අපි මතක තියාගන්න ඕනේ අපේ self discipline එකත් එක්කම අපේ තියෙන දේවල් මොකද අපි රටක් විදිහට ගත්තොත් දැන් අපි ගොඩක්ම කතා කරන දේ තමයි මේ financial discipline කියන එක. අපේ politicians පාර්ලිමේන්තුවට ගිහිල්ලා කෑ ගහ ගන්නවා. ඊට පස්සේ ඒගොල්ලෝ වියදම් කරද්දි එයාලත් දන්නේ නැහැ කොහොමද වියදම් වෙන්නේ කියලා. ඒ වගේම තමයි අපේ politicians ලගේ වියදම් අයවැය කියන්නේ වැය ශීර්ෂය ආරම්භ බැලුවොත් එයාලා වියදම් කරලා තියෙන දේවල් හරිම hilarious. අපි දැනගන්න ඕනේ financial discipline එකකින් වැඩ කරන්න. ඒ වගේ discipline also have many aspects. So we should talk about that as well. ඒ වගේම අපි එතකොට අපි දැනගන්න ඕනේ අපි මේ self discipline කියන දේ promote කරොත් අපේ financial discipline එකක් අපි හරියට තියන් ගියොත් රටේ economy එක වර්ධනය වෙනවා. ඒ වගේම තමයි අපි environment එකට ආදරය කරන්න මිනිස්සු අපි create කරොත් කවදා හරි අපේ මේ environment එක sustainably develop වෙනවා. ඒක නිසා අපි රටක් විදිහට self discipline promote කරලා අපි ඉස්සරහට යන්න ඕනේ. Thank you. අපේ මේ අධ්‍යාපනයේ තියෙන දුර්වලතාවය සහ මේ විනය කියන දේ නැතිකම ගොඩාක් දුර යන්න ඕනේ නැහැ බලන්න. දියවන්නා පැත්තට යන්න. ඒක තමයි අපිට මුලින්ම කියන්න තියෙන්නේ. අපි ඒ කාලේ ඉඳලා මේ අධ්‍යාපනය සහ විනය කියන දේ ගැබ් අරගෙන මේක හරියට හැදුවා නම් මෙහෙම උදා වෙන්නේ නැහැ දවසක්. Like Mihin mentioned, how financial discipline, how this discipline can be divided into various aspects
is now something that we talk about. Why couldn't we talk about these things back in the days? Unfortunately, the environment was well versed, so there was no need of bringing in different discipline into the syllabus. But with the technological development, globalization and different concepts being introduced to our country and to different countries which have the same capacity like Sri Lanka, we should consider in development of the disciplinary methods in educational reforms that can be collaborated with these kind of topics. It's not just about the hairstyle or whether you have cut your nails, whether you have done your homework on time. That's not the discipline that we are talking about. We are talking about how the educational discipline or educational system can be maintained through child discipline. That's the whole topic, and these 6 speakers were elaborating beautifully up until now. Thank you very much, Mihin, for adding your thought for this topic as well. ඇත්තටම ලහන් මේ මිහින් අතින් කියවිච්ච විශේෂම දෙයක් තමයි මේ self discipline එක. එහෙම නැත්නම් ස්වයං විනය කියන දේ මොන විදිහටද අපි තුළ නිර්මාණය වෙන්නට ඕනි කියලා. අපි අර දන්න දෙයක් තමයි දරුවෙක් කියන්නේ අපිට හොඳ දේවල් කියලා දෙන්න පුළුවන් හොඳම කාල සීමාව. අර වැඩිහිටියෙක් වුණාට පස්සේ අපිට දෙයක් තේරුම් බේරුම් කරලා දෙනාට වැඩිය දරුවෙක්ට කියලා දෙන්න පුළුවන් ඒ ප්‍රමාණය සහ ඒක ප්‍රායෝගිකත්වය වැඩි. හැබැයි අද ලංකාව වෙනකොට අපි දකින බහුතරයක් වැඩිහිටියන්ට ස්වයං විනය තියෙනවද? Are they really self disciplined? මෙන්න මේ ප්‍රශ්නේ අපිට මතුවෙනවා. හැබැයි අපිට පුළුවන් නම් දරුවෙක්ගේ කුඩා කාලේදී ඔවුන් මොන විදිහටද හික්මීමක් ඇති කර ගන්නට අවශ්‍ය වෙන්නේ? ඔවුන්ගේ සංස්කෘතිය තුළ, ආගම තුළ, ජීවන රටාව තුළ, පවුල තුළ මොන විදිහේ ආචාර ධර්මයන්ද සිරිත් විරිත් වලටද අනුගත වෙන්නට ඕනි කියලා අපිට ඔවුන්ට පුළුවන් නම් කියලා දෙන්න අපේ මේ විධිමත් අධ්‍යාපන ක්‍රමයෙන් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් අවිධිමත් අධ්‍යාපන ක්‍රමයෙන් හෝ වෙන්නට පුළුවන්. ඒ තුලින් අපිට දරුවෙක් ස්වයං පෝෂිත වෙනවා වගේම තමයි අවසානයේදී රටක් විදිහට ස්ථාවර ස්වයං පෝෂිත රටක් බවට පත් වෙන්නට පුළුවන් වෙයි. ඒ සඳහා අපිට අනිවාර්යෙන් අවශ්‍ය කරන්නේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් කියන දේ තමයි. අද මේ කතිකයින් 6 දෙනාම අපිත් එක්ක කතා කරේ. ඔවුන්ගේ කතික වටවලදී අපි බලමු මේ සංවාද වටේදී තවදුරටත් ඔවුන්ට මොනවද කියන්න තියෙන්නේ කියලා. ඊට කලින් කෙටි විරාමයක් ලබා ගැනීමු. You're back with Charana TV Seethala Eethala. So we had our speakers round. The topic was education reforms and child discipline. So now we are back into the discussion round. So any of y'all do y'all have any questions for one another? සවින්ට යොමු කරන්න කැමති පොඩි ප්‍රශ්නයක්. ඇත්තටම මේ ඔයයි කතාව අහන් මට හිතිච්ච දෙයක් තමයි මේ දැන් නිකන් දුන්න අශ්වයෙක්ගේ දත් ගන්න කිරීමක් ගැන කතා කරානේ. ඒ කියන්නේ ඔබ සවින් බලාපොරොත්තු වෙනවද කවදා හරි ශ්‍රී ලංකාවේ අධ්‍යාපනයේ පෞද්ගලීකරණය වුණොත් එහෙම ඔය කියන විනය, සදාචාර ධර්ම, ළමයින්ගේ ආකල්ප ඔය කියන දේවල් හැදෙයි කියලා. එහෙම නැත්නම් මේ නිදහස් අධ්‍යාපනය තුලද වැරද්ද තියෙන්නේ? එහෙම නැත්නම් ළමුන්ගේ ආකල්ප තුලද ඔබ බලාපොරොත්තු වෙන්නේ මොන වගේ දෙයක්ද? ඔව් ඇත්තට මේ හොඳ ප්‍රශ්නයක්. මොකද අපි මේ පෞද්ගලීකරණය ගැනත් කතා කරා. මම හිතන්නේ සීතල ඊතල වෙන වැඩසටහනකදී. දැන් ඔය සීතල ඊතල වල මැක්ක තමයි අධ්‍යාපනය සහ ඩිසිප්ලින් එක. මොකද අපි මොන ප්‍රෝග්‍රෑම් එකේ කතා කරත් මොන මාතෘකාව යටතේ කතා කරත් අපි අන්තිමට එන්නේ අධ්‍යාපනයට. දැන් අර කිව්වා වගේ මේ නිදහස් අධ්‍යාපනය. දැන් ඇත්තටම ඔයාලා පොඩ්ඩක් හිතන්න නිදහස්ද අධ්‍යාපනය කියලා. මොකද දැන් තැනකට එන්න පුළුවන් ඇත්තටම අමතර පන්ති යන මිනිස්සුෙකුට විතරයි. අපි නිදහස් අධ්‍යාපනය කියලා කිව්වට නමට නිදහස් අධ්‍යාපනය තියෙනවා. පාසල් තියෙනවා. මේ අපේ රජයන් අලුතෙන් ප්‍රෝග්‍රෑම්ස් පටන් අරගෙන තියෙනවා ළඟම පාසල හොඳම පාසල කියලා. සමහර ලාට ළඟම පාසල තියෙන්නේ කිලෝමීටර් 80ක් විතර දුරයි. ඒක හොඳම පාසලකුත් නෙමෙයි. එහෙම ප්‍රශ්න තියෙනවා. ඒ වුණාට මේවා හදනවා. එතකොට අර කිව්ව ප්‍රශ්නේ ප්‍රයිවටයිස් කරොත් හොඳ වෙයිද කියලා හිතනවා. මොකද එතකොට නිදහස් අධ්‍යාපනයේ නැති අගය එනවා. මොකද අපි හැම දෙයක්ම කියනවා අගය දාන්න ඕනි කියලා. ඒත් එක්කම අපිට එන ප්‍රශ්නේ තමයි එතකොට කොහොමද මේ රටේ දුප්පත් මිනිස්සු මේ රටේ අඩුම ගානේ 3 වේල කාලේ ඉන්නවත් බැරි මිනිස්සු කොහොමද තැනකට එන්නේ? එහෙම ප්‍රශ්නයක් අපිට එනවා. ඒත් එක්කම ඊළඟට එන ප්‍රශ්නේ තමයි මේවා අපි මේ ස්ටෑන්ඩර්ඩයිස්ඩ් මේ ආණ්ඩුවේ පාසල් වුණත් රාජ්‍ය පාසල් වුණත් යම්කිසි ස්ටෑන්ඩඩ් එක රකින්නවද? මම humanities and education faculty එකක ඉන්න ළමයෙක් වශයෙන් දන්න දෙයක් තමයි හැම පාඩමකටම lesson plan එකක් හදන්න ඕන ගුරුවරයෙක්. මොන විෂය වුණත්.
ওই ලෙසන් ප්ලෑන් එක දැන් ගිහිල්ලා බලන්න ඕන රාජ්‍ය පාසලක මං හිතන්නේ එක ගුරුවරයෙක්වත් හදලා ඇති කියලා. මේක චෝදනාවක් නෙමෙයි මං උපකල්පනයක් කරන්නේ. මොකද ওই ලෙසන් ප්ලෑන් එක හදන්නේ නැහැ. ලෙසන් ප්ලෑන් එකක් හදලා තමයි පිළිවෙලකට වැඩක් වෙන්න ඕන. ඕක කිසිම ගුරුවරයෙක් අතෙන් වෙන්නේ නැති දෙයක්. එතකොට ඕක ප්‍රයිවට් පැත්තට අපි ගියොත් ඉන්ටර්නැෂනල් ස්කූල්ස් තියෙනවා. මේවයි එහෙම බෑ. අනිවාර්යයෙන්ම ලෙසන් ප්ලෑන් එකක් තියෙනවා. ලෙසන් ප්ලෑන් එක ඇවිල්ලා බලනවා. වෙනම ප්‍රින්සිපල් ගින්දලා බලනවා ලෙසන් ප්ලෑන් එක තියද කියලා. එතකොට මේක ටිකක් දැන් අපිට හිතනවා දැන් සැලුන් වගේ තියෙනවා ප්‍රයිවට් කැම්පස්. මේ ප්‍රයිවට් කැම්පස් වලින් පිටත් වෙන එළියට එන ළමයි විනය සමහර විට ගන්න දෙයක් නැතුව ඇති. සමහර විට රාජ්‍ය විශ්වවිද්‍යාල වලටත් වඩා විනය අවුල් ඇති. ඒ වුණාට ඔවුන් තමයි වෘත්තීය මට්ටමින් උසස් තැන්වල ඉන්නේ. විශ්වවිද්‍යාල වල අයත් ඉන්නවා නෑ කියන්නේ ලංකාවේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය සහ නිදහස් අධ්‍යාපනය ඉතා උසස් තැනක තියෙනවා. ඒ වුණාට මේ දෙගොල්ලෝ අතර වෙනස බලද්දී සමහර විට ප්‍රයිවට් කැම්පස් ගියපු අය, ප්‍රයිවට් ඉන්ටර්නැෂනල් ස්කූල් ගියපු අය අනිවාර්යයෙන්ම වැඩි ඉස්සරහින් ඉන්න දෙයක් තමයි ඉංග්‍රීසි භාෂාව. ඉංග්‍රීසි භාෂාව අනිවාර්යයෙන්ම ඒක කතිකාවක් නෑ. අනිවාර්යයෙන්ම ඉන්ටර්නැෂනල් ස්කූල් සහ ප්‍රයිවට් යුනිවර්සිටිස් ගියපු අයගේ ඉංග්‍රීසි භාෂාව හොඳයි. ආණ්ඩුවේ අවුරුදු 13ක් ගිහිල්ලා ඉගෙනගෙන තියෙන ඉංග්‍රීසි I can't speak English චුට්ට ඒ වගේ එහෙම තමයි. ඒකත් එතකොට හිතන්න අපි කොහොමද මේ ඉන්ටර්නැෂනල් ජොබ් මාකට් එකත් එක්ක හැප්පෙන්නේ. මොකද දැන් අපි මේ ග්ලෝබල් විලේජ් එක ජීවත් වෙන්නේ. ගොඩක් රටවල් එක්ක අපි තරඟ කරන්න ඕන. එතකොට මට හිතෙනවා දැනුත් අපි ප්‍රයිවටයිස් කියලා කිව්වේ නැති වුණාට ප්‍රයිවටයිස් වෙලා තමයි අධ්‍යාපනය තියෙන්නේ. මොකද වැඩිපුර අධ්‍යාපනයට වියදම් කරන එක්කෙනාට තමයි වැඩිපුර පඩියක් තියෙන රස්සාවකට යන්න පුළුවන්. හොඳයි. ඒත් එක්කම තමයි මේ ඔය දඩුවම් කිරීම ගැන නේහා නැත්තම් මිහින් මට මතකයි කතා කරා. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා උතනදී. අපි අධ්‍යාපන ප්‍රතිසංස්කරණය ගැන කතා කරාම මේ දඩුවම් දෙනවා කියන එක ගැන ලොකුවට කතා බහ නොකරට හැබැයි අපි පොඩි තැනදී දරුවෙක් අතින් සිද්ධ කරන පොඩි වැරද්දක් මම උදාහරණයක් විදිහට අපි ළඟ ඉන්න යාළුවාගේ ලස්සන පැන්සලක් දැකලා මං ගෙදර අරන් එනවා. ඔය වැරද්දම සමහර විට ඔහු වැඩිහිටියෙක් වුණාම මූල්‍ය වංචාවක් එහෙමත් නැත්නම් මූල්‍ය අක්‍රමිකතාවයක් දක්වා දුරදිග යන හොරකමක් මැරකමක් බවට පත් වෙන්න තියෙන ඉඩකඩක් නිර්මාණය වෙන්න පුළුවන්. හැබැයි ලංකාවේ අධ්‍යාපන ක්‍රමය තුළ නිවැරදිව ඔවුන්ව ස්ථානගත කරනවද? ඔවුන්ට අවශ්‍ය ඒ දැනුම නැත්නම් ඔවුන්ව නිසි මාර්ගයට ගන්න එක සිද්ධ වෙනවද? වැරද්ද දැක්ක තැනදී මොන විදිහටද මේ තුළ ප්‍රතිසංස්කරණයක් ඇති වෙන්නට ඕනේ? හිරන්නේ මම ඔකට පොඩි තර්කයක් ගන්න කැමතියි. දැන් මේ වෙලා තියෙන්නේ අපි දැකලා තියෙනවා ටීචර් කෙනෙක් ගැහුවාම ගිහිල්ලා ඒකට කම්ප්ලේන් එකක් දානවා. ටීචර් වැරස් කරන එක තමයි ලොකුම දේ කියලා. මේ කාලය තුල අපිට හරියට දකින්න ලැබුණා. මම කියන්නේ දරුවන්ට දඬුවම් කරන්න ඕනේ ඒක මේ විශේෂයෙන්ම මේ භෞතික දඬුවම් කරන්න ඕනේ කියන නෑ කියන තැන තමයි මම ඉන්නේ. නමුත් මම දකින දෙයක් තමයි දරුවා දඬුවම් කරන එකට විරුද්ධ කළාට අම්මලා තාත්තලා හරි දරුවා විසින් හරි දරුවා දන්නේ ඇයි මම මේ දඬුවමට හේතු වුනේ. මගේ මොන ක්‍රියාවද වැරදි? ඇයි මම මෙහෙම දෙයක් කරපු නිසායි මේක උනේ කියන එක තමයි දැනුවත් වෙන්න ඕනේ. කියන්නේ වැරද්ද කළා කියලා දරුවට මේ තේරුම් යන්න ඕනේ මම කරපු දේ වැරදි කියලා. එයාට ඒක ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ඒක නැතිකම තමයි මෙතන ලොකුම ප්‍රශ්නේ. දැන් විශේෂයෙන්ම අපි දන්නවා මේ 6 ඉඳන් 11ට යනකම් 10 11ට යනකම්ම තියෙනවා ජීවන නිපුණතා. හැබැයි ඒක තියෙන්නේ මොකද්ද? තවත් එක විෂයක් විතරයි පාඩම් කරලා ලකුණු අරගෙන ඉබහාග ලියන්න ඕනේ. තේරුමක් නැහැනේ. ජීවන නිපුණතා කියන්නේ ළමයා සමාජයට ගිහිලා සමාජානුයෝජනය වෙන එක. මේකට ටාගට් කරපු අධ්‍යාපන ක්‍රමයක් හැදෙන්න ඕනේ. විශේෂයෙන්ම දඬුවම් කිරීම කියන දේ ඇතුළේදී දඬුවම නෙමෙයි ඉක්මන් වෙන්න ඕනේ. දඬුවම නෙමෙයි මූලික වෙන්න ඕනේ. දරුවට අවබෝධයක් ලබා දෙන්න ඕනේ. මේක වැරදි, මේක හරි කියලා එක. සමාජය ඇතුලේ මේ දේ වැරදි, මේ දේ සමාජයෙන් වැරද්දක් කියලා පිළිගන්නේ කියන එක දරුවට අවබෝධයක් ලැබෙන්න ඕනේ. මම හිතනවා අන්න එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. නැතුව දරුවෝ කරන්නේ ටීචර් මට ගැහුවා නම් ගෙදර ගිහලා අම්මට කිව්වා අම්මා ගිහලා පොලිසියට එන්ට්‍රි එකක් දැම්මා. ඒක නෙමෙයි වෙන්න ඕනේ. දරුවාගේ වැරද්ද කොතනද කියලා පෙන්වලා දෙන්න ඕනේ. දරුවට අවබෝධයක් ලබා දෙන්න ඕනේ. ඒ හරහා දරුවව සමාජානුයෝජනය කරන්න ඕනේ. ඒ වගේම හිතන්නේ මම හිතනවා දැන් කිව්වා වගේ මේ අපි දඬුවමට ඒ කියන්නේ දඬුවමට බය හදන ළමයි ඉන්නේ. එතකොට තමයි අර මට මතකයි මේ කලින් අපේ කලින් වටේ සාකච්ඡා වුණා. ඒ කියන්නේ නැගිට්ටම නැගිටින්න කියනවා වාඩි වෙන්න කිව්වම ඒ කියන්නේ මේ නැගිටින්න කිව්වම නැගිටිනවා වාඩි වෙන්න කිව්වම වාඩි වෙනවා. ඔය වගේ ළමයි හැදෙන්න මම හිතනවා මේ දඬුවමට බයෙන් අපි හදන එකෙන් කියලා. ඒක නිසා අපි ඒකයි මම හිතුවේ මේ এডুকেෂන් රිෆෝම් සරහා අපිට ප්‍රී ස්කූල් এডুকেෂන් එකකින් ධම්ම. ඒ කියන්නේ ළමයාගේ මුල් විය සංවර්ධනය කරන තනින් ධම්ම අපිට ගේන්න පුළුවන් නම් යම් කිසි විදියකින් ළමයා self discipline විදිහට අපේ moral code එකට හරියන්න අපේ society එක අපේ culture එකට හරියන්න ඒවා පරණ values එක නෙමෙයි. ඒ කියන්නේ
යාවත් කාලීන වෙමින් අපේ සොසයිටි එකට හරියන්න අපි ගැලපෙන්නේ මේ විදිහට අපිට සිස්ටම් එකක් හදන්න පුළුවන් නම් මම හිතනවා එතන තමයි ඇත්තම ජයග්‍රහණය අපිට තියෙන්නේ කියලා. මොකද අපි දඬුවම් කරන එක හරි. නමුත් ඒ දඬුවම අපි ඒ කියන්නේ ළමයාට ඒක ඉස්සරහට බලපාන්න නැති විදිහට මොකද සමහර වෙලාවට දඬුවමේ consequences විවිධ වෙන්න පුළුවන්. ඒක නිසා අපි හැමතිස්සෙම මම හිතනවා රටක් විදියට අහෝ අපි ලෝකයක් විදියට අපි ෆින්ලන්ත ගැන කතා කරා, ඒ වගේම ජපාන ගැන කතා කරා. ඒ රටවල් කරනවා වගේ පොඩි කාලේ ඉඳන්ම ළමයින්ට ප්‍රී ස්කූල් এডুকেෂන් එකේ ඉඳන්ම ළමයාව විනයවත් කරලා, ඒ කියන්නේ විනය කියන්නේ මේ හරි moral code එක, හරි moral values ටික අපි දෙන්න පුළුවන් නම් මම හිතනවා ඒකයි අපි ඇත්තටම කරන්න ඕනේ. මේ කාරණා දෙකටම මම එකතු කරන්න කැමතියි. පළවෙනියටම අවබෝධය ලබා දීලා හෝ දඬුවමක් දෙන එකට මම පෞද්ගලිකව විරුද්ධයි. මොකද මේ වෙනකොට ලෝකෙම පිළි අරගෙන ඉවරයි. ශාරීරික දඬුවම කියන දේ ෆේල් සිස්ටම් එකක් කියලා. ඒකෙන් ළමයෙක් කොයිම වෙලාවකවත් මානසික මට්ටමකින් ස්වාධීන මනුස්සයෙක් කරන්න බෑ. ඒ සිස්ටම් එක ෆේල්. ඒක ලෝකෙ පිළි අරන් ඉවරයි. ලංකාව ඇතුලේ 2005 අංක 17 චක්‍රලේඛනයක් මට ගැහුවා මතකයි. ඒ චක්‍රලේඛනයට අනුව ලංකාවේ ගුරුවරයෙකුට ධනාත්මක ආකල්පයකින් වුණත් මම මේ ළමයව හදනවා කියලා ශාරීරික දඬුවමක් දෙන්න තහනම්. ඒ කියන්නේ ලංකාවේ ළමයින්ට අයිතිවාසිකමක් තියෙනවා. එහෙම වුණොත් ඇත්තටම පොලිසිය යන්න. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ලංකාවේ ලෝක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ගුරුවරු තාම දඬුවම් කරනවා. දෙමව්පියෝ තාම දඬුවම් කරනවා. මේ දඬුවම් කරන එකේ ප්‍රශ්නේ වෙන්නේ මෙතන කිව්වා වගේ self discipline හැදෙන එකට තියෙන ලොකුම බාධාව දඬුවම්. මොකද හේතුව ගුරුවරයෙකුට තවදුරටත් ළමයෙකුට ශාරීරික දඬුවම් කරන්න බැරි නම් විතරයි ඒ ගුරුවරයා ක්‍රියේටිව් විදියක් හිතන්නේ ළමයාව ධනාත්මක පැත්තට ගන්න. ඒ ළමයාට ශාරීරික දඬුවම් කරන්න පුළුවන් තාක්කල් ඒ ගුරුවරයා එක මේ භාවිතා කරන ඒ දරුවා හරි මාර්ගයට ගන්න. නමුත් ඒක බැරි වෙන තැනදී ඒ ගුරුවරයාට සිද්ධ වෙනවා මොන හරි තව දෙයක් හිතන්න. හරියට ළමේ මල් පෙති කඩනවා නම් මල් ගහක තියෙන මේ ගුරුවරයාට පුළුවන් ගිහිල්ලා මේ ළමයාට ගහලා කියන්න ඔය මල් පෙති කඩන්න එපා කියලා. නමුත් මේක තහනම් කරන දවසට විතරයි ගුරුවරයා හිතන්නේ ළමයාට මේ මල් පෙති කඩන එක නවත්තන එක ළමයාට මලේ මල් පෙති ටික තියෙද්දිම ලස්සන බලන්න පුරුදු කරන්න. එතකොට මේක කරන්න නම් අනිවාර්යයෙන්ම ලංකාවේ චක්‍රලේඛනයක් හදලා මදි. චක්‍රලේඛනේ පාසල ඇතුලේ ක්‍රියාත්මක වෙන්න ඕන. ඒ වගේම තමයි ළමයි දෙමව්පියෝ මේ පිළිබඳව දැනුවත් වෙන්න ඕන. අපේ අර සංස්කෘතිය ඇතුලේ අපි කියනවා අර කිරි හොද්ද හැඳි ගෑවේ නැත්තම් කැටි ගහනවා කියලා. නමුත් හැඳි ගාන විදිහ දැන් වෙනස් වෙලා. ඉස්සර වගේ ගහලා හැඳි ගන්නෑ. දැන් ඒක හරීම වෙනස් විදිහට අලුත් විදිහට හැඳි ගන්න පුරුදු වෙලා තියෙනවා. තව ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න තියෙනවා. දැන් අපි කතා කරන්නේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් සිද්ධ වෙන්න ඕනේ මොන විදිහටද ළමයින්ගේ විනය ස්ථාපිත කරන්නද? විනය වැඩි දියුණු කරන්නට නම් අපි දන්න දේ තමයි විෂය නිර්දේශයට එහෙම නැත්නම් අච්චු පොතක් තිබුණොත් පාසල් පද්ධතිය තුළ ගුරුවරයා ඇවිල්ලා උගන්වනවා. ළමයි මේක ඉගෙන ගන්නවා, විභාගයට යනවා, ලකුණු ගන්නවා. විනය කියන දේත් අපිට උගන්වන්න වෙන්නේ අච්චු පොතක් හරහා එහෙම නැත්නම් සිලබස් එකකට අන්තර්ගත වෙලාද එහෙම නැත්නම් ගුරුවරුන් ටික නිසි ලෙස පුහුණු වීමක් ලබා දීලා මේ ගුරුගෝල සම්බන්ධතාවය වැඩි දියුණු කරලාද එහෙම නැත්නම් මෙතනින් එහාට ගිහිල්ලා වෙන නිර්මාණශීලී විකල්පයක් තියෙනවද මොන විදිහටද ප්‍රතිසංස්කරණය කරන්නට ඕනේ කියන එක ගැන. ඔද මේ සංවේදනය කියන එක හිරන්නේ හදන්න ඕන දෙයක්. එම්පති කියන එක ළමයින්ගේ. මේ අපි දැන් මනෝවිද්‍යාව, අධ්‍යාපන මනෝවිද්‍යාව කියලා වෙනම කාණ්ඩයක් තියෙනවා මනෝවිද්‍යාවෙන් මෙන මේවා පාවිච්චි කරන්න ඕන. මේවා උගන්වනවා ගුරුවරුන්ට. අපි තව කතා කරපු දෙයක් තමයි ගුරු වෘත්තිය. ගුරු වෘත්තියේ කඩිනමින් වෙන්න ඕන ගුරුවරයාගේ ඇඳුම හදන එකද නැත්නම් ඔවුන්ගේ රැකියාවට සරිලන විදිහේ වැටුපක් දීලා උන්ට තව රැකවරණ දීලා උන්ට තව දැනුම දීලා උන්ට තව නූතන දැනුම දින එකද කියන එක ගන්න ඕන අපේ පාලකින් තමයි. ඊට පස්සේ මම අර විද්‍යාත්මක ක්‍රමයෙන් අපි ගමුකෝ. දැන් ලංකාවේ අධ්‍යාපනයේ හොඳද නරකද කියන එක ගන්න පුළුවන් එකේ රිසල්ට් එක මොකද්ද? ඡන්දේ. ඡන්දදායකයාටනේ අධ්‍යාපනය දෙන්නේ. එතකොට ඡන්දෙන් පත් කරේ ඡන්දදායකයා කවුද? ඊටත් වඩා අධ්‍යාපනයේ තියන අයද? ඊටත් වඩා අධ්‍යාපනයේ තියන අය ඉන්නවා. ඒත් ඔවුන් ගන්න තීරණ බලන්න. මේ හොඳ MA තියෙන මිනිස්සු, PhD, ડોක්ටර්ස්ලා, ඉංජිනියර්ස්ලා ඔවුන් ගන්න තීරණ බලන්න. හිරණ මමත් ඒකට අදහසක් එකතු කරන්න කැමතියි. දැන් අධ්‍යාපනය කියන දේ ගුරුවරුන්ම විතරද ලබා දෙන්න ඕනේ. අධ්‍යාපනය කියන දේ පාසලකින් විතරද ලැබෙන්න පුළුවන්කම තියෙන්නේ නැහැ. අධ්‍යාපනය කියන දේ ගෙදරින් පටන් ගන්නත් පුළුවන්. අම්මයි තාත්තයි දෙන්න එහා ගෙදරට අලුත් වාහනයක් ගෙනාවහම එහා ගෙදර ටිකක් ලස්සනට හැදුවාම ඊරිසියා කර ඒක ගැන අර කුහක කමින් හිත පුරෝගෙන ඉන්නවා නම් අපිට බලාපොරොත්තු වෙන්න බෑ කවදාවත් ඒගොල්ලන්ගෙන් ඒ බිහි වෙන ළමයා මේ අනිත් සමාජ මිනිස්සුන්ගේ මතවලට ගරු කරන්න, මේ මිනිස්සුන්ව අගය කරන්න පුරුදු වෙයි කියලා.
අධ්‍යාපනය කියන දේ මම හිතන්නේ ඔතනිනුත් පටන් ගන්න සංවර්ධනය වෙන්න ඕනේ. අර පුංචි කාලේ ඉඳන් අවුරුදු 1 ඉඳන් අවුරුදු 5 විතර වෙනකන් දරුවා ඉන්නේ ගෙදරනේ. ඉතින් ඒ ළමයාගේ ආකල්ප අපිට එතනින් හදන්න පටන් ගන්න පුළුවන්. එතකොට මම හිතන්නේ පාසල තුල ඔය සිද්ධ වෙන්නා වූ අධ්‍යාපන රටාවට ඒගොල්ලන්ට අනුගත වෙන්න ලේසි. එතනින් අපේ රට මම හිතන්නේ මීට වැඩිය ටිකක් යම්තාක් මට්ටමකට උසස් මට්ටමකට අරගන්න පුළුවන් වෙයි. ගෙදරින් හොඳ සිතුවිලි හොඳ විදිහට හැදෙන්නේ කොහොමද, හොඳ මිනිස්සෙක් වෙන්නේ කොහොමද කියන දේ අම්මයි තාත්තයි දෙන්න කියලා දුන්නොත්. අනික තව දෙයක් මම එකතු කරන්න කැමතියි. දැන් අපි ඩිසිප්ලින් ගැන කතා කරද්දී අපි ඒක අලුත් ලෝකෙට ගැලපෙන විදිහට මම දැකලා නැහැ. ඩිසිප්ලින් හදනවා. දැන් ෆෝන් එකක්, ස්මාර්ට් ෆෝන් එකක්, ලැප්ටොප් එකක් ඒ වගේ වෙන වැරදි දැන් ගොඩක් කාලේ දැන් එන ඩිජිටල් තිරයත් එක ගොඩක් වැඩි. හැබැයි ඇත්තටම අපි ඒක තුල කොහොමද ස්වයං විනයක් ඇතුව හැදෙන්නේ කියන එක අපිට පාසලෙන් ලැබෙන්නෙත් නැහැ. අම්මලා උනත් ගොඩක් දෙමව්පියෝ හැමෝම නෙමෙයි ෆෝන් එකක් කියවම ඒක වැඩනවා වගේ වයසට වැඩක් නැහැ. හැබැයි දැන් තියෙන සිස්ටම් එකත් එක ඔන්ලයින් ගත්තම හැම ළමෙක්ටම ඕන. හැබැයි ඒක විනයකින් කරන හැටි කිසිම කෙනෙක් හරියට කියලා දෙන්නේ නැහැ. අපි වැරදි නැති තැන කෙනෙක් හොඳ ඉන්නට වැඩිය වැරදි ගොඩාක් තැන කෙනෙක් හොඳින් ඉන්නවා නම් තමයි මං හිතන්නේ විනය කියලා. මං හිතන්නේ ඒක අපි තවත් පාසල් පද්ධතියෙන් සහ අපේ පවුලෙන් හදන්න ඕන දෙයක්. වැරදි ගොඩක් මැද ළමෙක් හොඳට ඉන්නේ කොහොමද කියලා. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය සිද්ධ වෙන්නට ඕනේ කොහොමද කියලා ළමා විනය සුරක්ෂිත කරන්න වැඩි දියුණු කරන්න. මේ කතික වටේදී සහ සංවාද වටේදී ඔබටත් බොහොම පැහැදිලි වෙන්නට ඇති කොයි විදිහටද අධ්‍යාපන ප්‍රතිසංස්කරණ මේ තරුණයින් විදිහට වුන් බලාපොරොත්තු වෙන්නේ රටේ අනාගත පරපුරට දරු පරපුරට ප්‍රතිනිර්මාණය වෙන්නට ඕනේ කියලා රටක විනය නැවත වරක් ගොඩ නගන්නට නම් ස්ථාපිත කරන්නට නම් කියලා අපි අවසාන වශයෙන් අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. සහන්. ඔව් මම හිතනවා රටක අධ්‍යාපන ක්‍රමය දැන් විනය කියන එක ගැනත් අපි ටාගට් කරලා කතා කරොත් මූලිකම දේ මම හිතනවා ළමයි විචාරශීලී කරන්න ඕනේ. විචාරශීලීත්වය නැති තැන තමයි අපි අර කියපු විදිහට දේශපාලන තත්ත්වයේ දක්වා ලංකාවේ ඇවිල්ලා තියෙන විචාරශීලීත්වයක් නැතිකම. මම හිතනවා අධ්‍යාපන ප්‍රතිසංස්කරණය හා ඒ හරහා විනය කියන දේ විචාරශීලීත්වයේ හරහා ඇති කළ යුතුයි. ඒ සඳහා තමයි අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සකස් විය යුත්තේ. මම හිතන්නේ අනිත් අයගේ මතවලට ගරු කරන්න පුළුවන්, අන්‍ය මතවලට ගරු කරන්න පුළුවන්, තව කෙනෙක්ව අගය කරන්න පුළුවන්, තව කෙනෙක්ගේ දෙයක් දැකලා සතුටු වෙන්න පුළුවන් પરම්පරාවක් බිහිවිච්ච දවසට ලංකාවේ විනය කියන දේ හරි ලස්සන තැනකට එයි. විනය කියන දේ තුනේ ස්වාධීන මනුස්සයෙක් සමාජයේ බිහි කරන්න හිතාගෙන ඉන්නවා නම් ඒක විධිමත් අධ්‍යාපනයෙන් විතරක් කරන්න උත්සාහ නොකර මට හිතන විදිහට අවිධිමත් නොවිධිමත් කියන සියලුම අධ්‍යාපන කුලකවලට ප්‍රතිසංස්කරණ එකතු කළා දෙමව්පියන්ට තමන්ගේ ළමයා හදන්න ඕනේ කොහොමද කියන එක තව චුට්ටක් කියලා දෙන්න පුළුවන් නම් ලංකාවේ මිනිස්සුන්ට ලංකාව ඇතුලේ ස්වාධීන මිනිස්සු ගොඩක් බිහි වෙයි. අපි අපේ අධ්‍යාපන පද්ධතිය ඇතුලේ හැමෝම ඉස්සරහට ගෙනියමු. කවුරුත් පරාජිතයින් නොකර හැමෝම ඉදිරියට අරගෙන යමු. එතකොට ගොඩක් ස්කිල්ස් තියෙන ගොඩක් අය බිහි වේවි. හැම දෙයකටම ගැලපෙනවා. නිදහස කරගහන් සාදු සාදු කියන් අධ්‍යාපන වන්දනාව යන ගමන් ගුරුන් ළමුන්ටද ළමුන් ගුරුන්ටද වෙන්දේසි කරන් අධ්‍යාපනය විකිනෙයි ඉහළ ලන්සුවට ආයුබෝවන්. මං හිතන විදිහට අධ්‍යාපනය ගෙදරින් පටන් ගන්න ඕනේ. එතනින් ඉස්කෝලේට යන්න ඕනේ. ඒ විදිහට අපි ඉන්ඩිවිජුවල්ස් විදිහට සෙල්ෆ් ඩිසිප්ලින් එකක් ඇතුව හැදුනොත් අපිට ලස්සන ශ්‍රී ලංකාවක්, ලස්සන ලෝකයක් ඊට දිනේ කොණ්ඩෙන් ඇඳුමෙන් ඔබට ගියපු විනයවත් ලස්සන ලෝකයක් බිහි කරන්න පුළුවන් වෙයි. අධ්‍යාපනය කියපු ගමන් අපිට මතක් වෙන්නේ 1 ඉඳන් 13 වසර වෙනකන් අපි ලබා ගන්න පාසල් අධ්‍යාපනය. මේක නිදහස් අධ්‍යාපනය කියලා හැදෙනුවට මේ නිදහස් අධ්‍යාපනය ලබන්න මගෙත් ඔබෙත් දෙමව්පියන් වැඩිහිටියන් සියලු දෙනාගේම බදු මුදල් කැප වෙනවා කියන එක අපි මතක තියාගන්නට ඕනේ. ඒ තුළින් නිර්මාණය වෙන්නට අවශ්‍ය වෙන්නේ බොහොම විනයගරුක, සදාචාරශීලී, ආකල්පතින් සංවර්ධිත විනයගරුක පුද්ගලයෙක් කියන එකත් අපි අවබෝධ කරගත යුතුමයි. පාසලට නිසි වෙලාවට එන එක ඔබේ නිවස තුළ ඔබේ වැඩිහිටියන් ඔබේ මිතුරු මිතුරියන් ඔබේ සහෝදරයින් එක්ක ඔබ ගනුදෙනු කරන විදිහ ඔවුන් එක්ක කතා බහ කරන විදිහ ඔවුන් එක්ක දේවල් හුවමාරු කරගන්න විදිහ ඔබේ සගයත් එක්ක ඔබේ අදහස් හුවමාරු කරගන්න තැන පටන් ඔබේ විනය නිර්මාණය වෙනවා ඔබේ විනය මැන බැලෙනවා. කවදා හරි දවසක රටක් විදිහට ඉදිරියට යනකොට රටක් නියෝජනය කරලා ජාත්‍යන්තරයට ඔබට යන්න අවස්ථාවක් ලැබුණොත් එදාට රටේ නාමය විනයගරුක විදිහට ඔබට අරගෙන යන්න බැරි පුද්ගලයෙක් නිර්මාණය වුණොත් ඒ තුළ රටේ අධ්‍යාපනය හෝ වේවා ඔබේ
පාසලේ නාමය වෙන්න පුළුවන් ඔබේ පවුලේ දෙමව්පියන්ගේ කීර්ති නාමය වෙන්න පුළුවන් නැති වෙන තත්වයකටපත් වෙනවා. අන්න ඒ නිසා අපිට අවශ්‍ය කරන්නේ විනයගරුක සදාචාරශීලී දරු පරපුරක් රටට දයට දායාද කරන්න. ඒ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ නිවැරදි සහ ප්‍රමිතියකින් යුතු අධ්‍යාපනික ප්‍රතිසංස්කරණයක්. විධිමත්, අවිධිමත් සහ නොවිධිමත් කියන මේ අධ්‍යාපන ශාස්ත්‍රයන් සියල්ලගෙනම. Exactly. Up until today, we have done certain things. It's in the past. But moving forward, we should do the right things. That's how we can maintain the discipline within ourselves. In order to develop the self-development or self-discipline, we should be responsible for our acts. If we don't take responsibility for what we are doing, how can we point out to another person and say, you should be disciplined enough? We cannot point out to an education system and say, include self-discipline. It's something that comes within you. We should keep that in mind as well. All these 6 speakers included beautiful new things to this topic, which is educational reforms and child discipline. With that, we'll be wrapping up our session. Hoping to see you next week with another topic, another new 6 faces to include their ideas as well. This is us, Charana TV, Seethala Eethala.